පරණ ලොට්ට කල්ලු මේක වීඩියෝ කරන පැන්නොත් එහා පැත්තට වැටෙනවනේ ලොක්කා තුසාර මීටර දුරින් හිටපන් ඉච්චා දෙක මාදිද अरे ओ मैंड ओहो आते आते දැන් මේ දැන් මේක පන්නන ඇදයි යන් අරේට ඇදයි යන් මේක පන්නන ඇද මාළි මේක අල්ලපන් ඩවුන් වල ගලවන්න ගලවන්නේ කවුද බයිට් එක ඈ බයිට් එක උදාරගේ කොහොමද තියෙනවා ඕක ගලවන්න එපා එන්නේ කිරි ගන්න අරකට ඔය ගාන තියෙන්නේ එහෙමද ඔව් कंपनी बसाला वेना नहीं उधर कंपनी एक ही बसा वेना अरे एक हेट බලමු ගොඩට අර අද ගිහිල්ලා තිනේ වාරේ යන්න ඉඩ ඇද්ද උතන ගිහිල්ලා ඇති එයාගේ ගිහිල්ලා උඩාර අර චීත් එකකුත් තියෙන මොනවා කරාද ඔක ඇතුළේ
ආයාගෙන කිව්වේ වතුර ගිහිල්ලා ඇත්තේ. වතුරට වතුර ගිහිල්ලා තියෙන ඔයිල් මාරු කරා නම් හරියටම හරි. ඔයිල් ටික මාරු කරලා ආ දෙයියනේ කියලා වැඩ කරයි. පාය නැතු ඔයිල් ලීටර් ටිකක් ගේන්න ගිහිල්ලා එන්නේ නැද්ද? මේ කල්ලගෙන ඉන්නවනේ. දැන් ඇති බං ඔය.